අද මෝලට පෙන්වන්න දන්නේ ඥානකතා. එහෙමත් නැත්නම් ස්කෝන්ස් කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ ඥානකතා හදන්න ලෑස්ති කරන් තියෙනවා. පාන් පිටි ග්‍රෑම් 500යි, බටර් ග්‍රෑම් 100යි, සීනි 200යි, බිත්තර 2යි, බේකින් පවුඩර් තියෙන්දි 3ක් 4ක් අතර ප්‍රමාණය, බේකින් සෝඩා තියෙන්දි කාලක් වගේ, දෙහිස්ම අවශ්‍ය වෙන තේ හැන්දක් වගේ ප්‍රමාණයක්, සීනි අවශ්‍ය වෙන ග්‍රෑම් 50ක් විතර දවට ගන්න. ඊට අමතරව අවශ්‍ය වෙන වැනිලා තියෙන්දි එකක් දෙකක් අතර ප්‍රමාණයක්. අපි දැන් බලමු කොහොමද මේ ඥානකතා හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේ පාන් පිටියට දාගන්නවා බේකින් පවුඩර්. ඊට පස්සේ මම දාගන්නවා බේකින් සෝඩා. මේ විදිහට බේකින් පවුඩර් බේකින් සෝඩා දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේක පෙනේරකින් හලා ගන්නවා නම් මීට වඩා හොඳට කලවම් කරගන්න පුළුවන්. මේ වගේ භාජනයකට බටර් ටිකයි සීනි ටිකයි දාගෙන හොඳට බීට් කරගන්න ඕනේ සීනි ටික දිය වෙනකම්. විනාඩි 2-3ක් විතර බීට් කරගත්තට පස්සේ මම මුලින්ම දාගන්නවා එක බිත්තරයක්. එතකොට මේ සීනි ටික ඉක්මනින් දිය කරගන්න පුළුවන්. මුලින් දාගත්තු බිත්තරේ හොඳට කලවම් වුණාට පස්සේ දැන් මම දෙවෙනි බිත්තරෙත් දාගන්නවා. මේ විදිහට බිත්තර ටික සේරම දාගෙන හොඳට බීට් කරගත්තට පස්සේ විනාඩි 5ක් විතර දැන් මම ඊළඟ මේකට දාගන්නවා දෙහිස්ම සහ වෙනිලා. දැන් මේක අහපව පාරක් විනාඩි 2ක් විතර බීට් කරගන්න ඕනේ. මේ විදිහට බීට් කරගත්තට පස්සේ දැන් අපි මේකට පිටි ටික දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ දැන් මම ඊළඟ මේක අතින් නීට් කරගෙන මේක හොඳ රෆ් ඩෝ බෝල් එකක් ගන්නට එනකන් හදා ගන්න ඕනේ. මේ විදිහට ඩෝ එක හදාගත්තට පස්සේ දැන් මම ඊළඟ කරන්නේ මේ ඩෝ එක සමාන බෝල වලට හදාගෙන ඒකින් එක මෙන්න මේ විදිහට නිකන් වඩේ එක ෂේප් කරනවා වගේ ගොඩක් තද කරන්නේ නැතුව යාන්තමට පොඩ්ඩක් ප්‍රෙස් කරගෙන මෙයාගේ බේකින් ට්‍රේ එක තියාගන්න ඕනේ. අපලට මේ ඥානකතාවල ෂේප් එක හදාගන්නකොට මේක පොඩ්ඩක් අතේ ඇලෙන්න වගේ බලනවා. ඒකට ඕගොල්ලන්ට පුළුවන් එක්කෝ තෙල් ටිකක් ගා ගන්න අතේ. එහෙම නැත්නම් පාන් පිටි ටිකක් ගාගෙන මේක ෂේප් කරගන්න පුළුවන්.
මේ විදිහට ෂේප් කරගත්තට පස්සේ දැන් මම මේ ඥාන කතා එකින් එක උඩ පැත්තේ විතරක් මෙන්න මේ විදිහට සීනි වල දවට ගන්නවා. මේ විදිහට සීනි ටික දවට ගත්තට පස්සේ දැන් මම මේ ඥාන කතා ටික සෙල්සියස් අංශක 190 උෂ්ණත්වයක රත් කරගත්තු ආවරණයක විනාඩි 15ක් 20ක් අතර කාලයක් බේක් කරගන්නවා. මේ විදිහට බේක් කරගත්තු ඥාන කතා ටික විනාඩි 15ක් විතර රෙස්ට් කරන්න තියලා ඊට පස්සේ බලන්න කොහොමද පිළිගන්නන්නේ කියලා. ඉතින් ඥාන කතා හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.